මං ඉතින් මං ලොකි ක්‍රාෆ්ට් වලට පාර්ට් 1 ගෙන ආවා. ඒක 12ක් views තිබ්බා, දාපු ගමන් ආවා. බලපු කට්ටියට ඇත්තටම thank you. Like තිබ්බේ නෑ, හැබැයි කමක් නෑ. බලපු කට්ටියට thank you. මම ඔන්න මම ගෙනාවා විතරයි. ගහනකොටම හිම වැටුණා. මේ මොනවද? ඊ ඩෝන් ගෑවා කවුද? බලපංකො හිම වැටෙන අසිරියවත් කනවනේ. ඒ කවුද බං ඇත්තට ක්‍රීපර් කෙනෙක් වෙන්න ඇති. ඩෝන් ගෑවා එතනදී. අපි ගෑවත් කමු. ඉතින් කොහොමද ලස්සන හිම වැටෙන කොහොමද? සුන්දර ගින්දර හිම වැටෙනකොට. මේ ගෙදර නෑ බෑ මගේ ගෙදර. කලින් ගත්ත ගෙදර නම් මේක. ආ ඊයේ රෑ වෙලා. රෑ වෙලා ලස්සන හැබැයි කොහොමද හිම වැටෙනකොට? කෑමත් කාලා. බලමු අපි ඩෝන් ගෑවේ කවුද කියලා. ආ පස්සේ බෑ ක්‍රීපර් කෙනෙක් තමයි. ඩෝන් ගාලා තියෙන්නේ. සුපිරිනේ. කොහොමද හිම වෙනව ලස්සන ගැම්ම බලපන් අඩෝ මේ හිම අයින් වෙනවනේ. එපා. චී කැතයි බං. කැත වුණා කැත වුණා. මම හරි හිම වැටෙන වෙලාව මම රෙකෝඩ් එකක් කරගත්තා. මං ගෙදර හදලා ආයෙ රෙකෝඩ් එකක් ගේනවා. එහෙනම් මට හිතුණා මං ගෙදර හදලා පස්සේ තමයි ගේන්නේ. එහෙනම් කොල්ලෝ අද අපි ගියා. එහෙනම් කොල්ලෝ අපි ගියා.